ස්ට්‍රෙස්ෆුල් යුනිවර්සිටිද? එන හරි. හරිනේ. ස්ට්‍රෙස්ෆුල් කියවගා ඒක এডুকেෂන් තමයි ගොඩක් ඉස්සරහට වෙන්නේ. ස්ට්‍රෙස්ෆුල් අසයින්මන්ට්ස් එක්සෑම්ස් නේ. දැන් ස්ට්‍රෙස් තමයි වැඩිපුර තියෙන්නේ නේද හැමෝටම. දැන් এডুকেෂන් පැත්තේ අර ස්ට්‍රෙස්. අපි අර දැක්ක ගමන් අපේ ජීවිතයේ අභියෝගයක් හරි ප්‍රශ්නයක් හරි වුණත් එනකොට අපි බය වෙනවනේ සමහර වෙලාවට. හැබැයි ආවට පස්සේ හිතන ආශා මේක තමයි මගේ හැඩය වෙනස් කරන්නේ. මම ෆුල් ටයිම් ජොබ් එකක් කර හිටියේ යුනිවර්සිටි යන කාලේ. ඒක ගොඩක් ස්ට්‍රෙස්ෆුල් ඒක. ඒ කියන්නේ ෆුල් ටයිම් ජොබ් එකක් කරනවා. වැඩ කරන තැන දවස් දෙකක් නිවාඩු එතකොට කියන්නේ වීක් ඩේස් වල නිවාඩු දානවා. ඊට පස්සේ එක ලීව් ගන්න පුළුවන් උපරිම ටික අරගෙන තමයි කැම්පස් යන්නේ. ඒතර වීකෙන්ඩ්ස් වල ෆුල් ටයිම් වර්ක් කරනවා. අරකේ කවර් කරන්න ඕනි හින්දා. එහෙමම මුළු අවුරුදු 5ම වැඩ. එක දවසක්වත් නිවාඩුවක් නැහැ. මෙහෙම හරි වැඩකට එන්න. එතකොට ඒක තමයි මගේ ડિප්‍රෙෂන් වලට මාව ඩ්‍රයිව් කරුවේ. ડિප්‍රෙෂන් හැදෙන ඩ්‍රයිව් කරේ එතනින් අවුරුදු 20න් පටන් ගත්තේ. එතකොට ડિප්‍රෙෂන් හැදුන්නේ නැත්තම් මම මෙහෙම මෙතන කතා කරන්නේ නැහැ. එයා නිකන් ලෝය කෙනෙක් විතර උසාවිය යනවා එච්චරයි. ලයිෆ් එක ලොකුවට චේන්ජ් වෙන්නේ නැහැ. හැබැයි අර ස්ට්‍රෙස් එක නිසා තමයි මේ අපේ හැඩේ හදන්න මිටි වලින් ගහලා අපිව හදන්න ලස්සනට අඹනවා වගේ ස්ට්‍රෙස් එක නිසා. හැබැයි අපි ස්ට්‍රෙස් එක තුල ගන්න ඩිසිෂන්ස් තමයි අපිව ලස්සනට අපේ අර පාත් එක යවන්නේ. ඉතින් මතක තියාගන්න ජීවිතයේ කිසිම දවසක වරදින්නේ නැහැ. කාටවත් වරදින්නෙත් නැහැ, වරදිලත් නැහැ. ඒ කියන්නේ මතක තියාගන්න ඕගොල්ලන්ගේ ජීවිතයේ මේ මොහොතේ අද මෙතන දැන් මේ මොහොතේ ඉන්නවනේ. හැබැයි ඕගොල්ලෝ ආපස්සට හැරිලා බලද්දි ජීවිතේ මොන හරි ගත්තු තීරණ නැති අපරාධේ මං මේ මැලේසියාවට ආවා, අපරාධේ මං අරයව මැරි කර, අපරාධේ මං මේ ඩිග්‍රී කර, අපරාධේ මං මේ යුනිවර්සිටි එකට ආවා, මට අරහෙ යන්න තිබ්බා, මට මෙහෙ යන්න තිබ්බා, මට අරක කරන්න තිබ්බා, මට මේක කරන්න තිබ්බා. පාස්ට් ටෙන්ස් වලින් කතා කරලා අපි හිතලා මේ වෙලාවේ වොරි වෙන සමහර දේවල් තියෙනවා ජීවිතේ. මතක තියාගන්න ජීවිතේ කිසිම දවසක කාටවත් වරදින්නේ නැහැ. මේ විශ්වයේ ඇත්තටම කිව්වොත් තියෙන එක දෙයයි. ඔබට අවශ්‍ය මොනවද? ඔබට අනවශ්‍ය මොනවද? අවශ්‍ය මොනවද? අනවශ්‍ය මොනවද? ඒතර අපි කතා කරන්නේ අපි හිතන්නේ හැබැයි වැඩිපුරම අනවශ්‍ය දේවල්. අපි හැබැයි හරි හොඳයි. පන්සිල් පද පහ රකින්නවා. හරි හොඳ කියන්නේ බොරු කියන්නේ මොනවත් නැහැ. හැබැයි කතා කරන්නේ අනවශ්‍ය දේවල්. Unwanted thoughts, unwanted words. නිවුස් බලන්නේ නිවුස් එකේ බැලුවම අපිට අවශ්‍ය දේවල් බලන්නේ unwanted දේවල්. හැබැයි අපි දවස පුරා මොනවද කතා කරන්නේ? දවස පුරා මොනවද හිතන්නේ? අපි අනවශ්‍ය දේවල් හිතන්න අනවශ්‍ය දේවල් කතා කරන්න අපිට අනවශ්‍ය දේවල් ඇට්‍රැක්ට් වෙනවා. අපි අවශ්‍ය දේවල් හිතන්න අවශ්‍ය දේවල් කතා කරන්න අවශ්‍ය තැනට අපිට යන්න පුළුවන්. මොනවා වුණත් අපි මේ නිකම් බයොලොජිකල් බොඩි එකක්. නිකම් බයොලොජිකල් බොඩි එකක් නේ. මේකප් කරලා ලස්සනට කොණ්ඩ දාලා ඇඳගෙන හිටියට මේක ඇස්සේ තියෙන තනිකර නහර ඇටලේ මස් ටික නිකම් බයොලොජිකල් බොඩි එකක්. ඇටලේ මස් නහර ටිකත් අයින් කරලා ගත්තොත් ඇතුළට ගියාම පරමාණු ටිකක් ඇටම්ස් නිකන් ඇටම්ස් ටිකක් විතරයි මේ අපි ගාව තියෙන්නේ. එතකොට මේ නිකන් පරමාණු ටිකක් මතක තියාගන්න. මේ නිකන් පරමාණු ටිකක් තමයි නිකන් එනර්ජි එකක්. ඒ කියන්නේ උත්පාද ස්ථಿತಿ භංග වශයෙන්. පුපුරු ගහන නිලාකුරු තියෙන නිලාකුරු පුපුරු ගහන්නේ. අන්න ඒ වගේ තමයි මේ අපේ එනර්ජි එක. හැබැයි යම්කිසි අවාසනාවකට හෝ වාසනාවකට අපිට එහෙම පේන්නේ නැහැ. අපිට පේන්නේ මේ ඝන ස්වරූපයෙන් අපිට පේනවා. අපිට මිනිස්යාට පේන සීමාවක් තියෙනවා, දැනෙන සීමාවක් තියෙනවා, ඇහෙන සීමාවක් තියෙනවා. මේකත් අපි රැවටෙනවා. අපි හිතනවා ඔන්න අපි අල්ල ගන්නවා මේ තමයි මගේ බොඩි එක මේ ඒවත් ඇත්ත අපි මේ බොඩි එක මේන්ටේන් කරන්න ඕනේ අපි ජිම් යන්න ඕනේ අපි ෆේෂියල් කරන්න ඕනේ අපි සැලොන් යන්න ඕනේ අපි ලස්සනට ඉන්න ඕනේ අනිවාර්යෙන්ම ඉන්න ඕනේ නැත්තම් අනේ ජීවිතේ දුකයි කියලා කබ්බ පෙරාගෙන එහෙම ඉන්න බෑනේ නේ අපිට එහෙම කැතට හඩු ඇඳගෙන ඉන්න බෑ හැබැයි අපි හැමදේම සැලොන් යන්න ඕනේ ෆේෂියල් කරන්න ඕනේ ජිම් යන්න ඕනේ ලස්සනට ඉන්න ඕනේ හොඳට අඳින්න ඕනේ හැබැයි අවබෝධයෙන් අපිට හොඳට ෆන් ගන්න පුළුවන් සැප විඳින්න පුළුවන් ඕන සල්ලි හම්බ කරන්න පුළුවන් ඉගෙන ගන්න පුළුවන් ඕන තරම් සල්ලි හොයන්න පුළුවන් සල්ලි කියන්නේ පවක් නෙමෙයි එනර්ජි හැමදේම එනර්ජි අපිට ඕනි සල්ලිත් ඕනි සතුටත් ඕනි හැබැයි සල්ලි මේක එනර්ජි එකක් නෙමෙයි මේක නිකන් සල්ලි තමයි කියලා අල්ලගත්තු කෙනා දුක විඳිනවා
හැබැයි මේකත් එනර්ජි එකක් මේක අපිට අවශ්‍ය දෙයක් කියලා තැන්ක්ෆුල් වෙලා අල්ලගත්තු කෙනා සැප විඳිනවා. අපේ ජීවිතයේ මේ භෞතික ලෝකයේ තුල අපිට අල්ලගන්න පුළුවන් ප්‍රමාණය ඇතුලේ සත්‍ය අල්ලගත්තොත් මේ ජීවිතේ හරීම ලේසි. එතකොට අපි බැච් මිස් වුණත් අපි දන්නවා මට හොඳක් උනේ. සමහරට ඊළඟ බැච් එකේ මගේ සෝල්මේට් ඉන්නවා. නේ? එතකොට බැච් මිස් වෙන්නේ මාව සෝල්මේට් හම්බ වෙන්න, ට්වින් ෆ්ලේම් හම්බ වෙන්න. සමහරකට මාව යුනිවර්සිටි එකකින් එළියට දැම්මත් ඒ එළියට යන කරලා ජොබ් එකෙන් ඊට පස්සේ මට මොකක් හරි වෙන මාවතක් කරනවා. වෙන මට ලොකු බිස්නස් එකක් කරන්න ඔපචුනිටි එකක් එනවා. එතකොට යුනිවර්සිටි එකෙන් මම එළියට වැටුනේ නැත්නම් ඒක කරන්න බෑ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ තමයි අපි මිනිස්සු විදිහට අපි දැන් හදා ගන්නවනේ ලෝකයක්. A level, O level, university,